ආයුබෝවන් සියලු දෙනාටම අද මම සූදානම් වෙන්නේ ක්‍රිස්පි කටල්ෆිෂ් රින් හදන්න. අපි බලමු මොනවද අපිට අවශ්‍ය වෙන්නේ කියලා. මෙතන මම අරගෙන තියෙනවා හොඳින් සෝදලා පිරිසිදු කරගත් දැල්ලෝ. දැල්ලෝ රවුම් කපාගෙන තියෙන ටිකක් මහතට කපාගෙන තියෙන ඝන කමට. ඒ වගේම පාන් පිටි කෝප භාගයක්, කෝන් පිටි කෝප භාගයක්, බිත්තර, ගම් මිරිස් කුඩු, ලුණු කුඩු, ඒ වගේම garlic powder. මෙතනදී මතක් කරන්න ඕන ඔයාලා ගාව තියෙනවා නම් ginger powder, onion powder උනත් ඔයාලට එකතු කරන්න පුළුවන්. දැන් මම මුලින්ම සූදානම් වෙන්නේ දැල්ලෝ ටික සීසන් කරගන්න. මුලින්ම මම ලුණු තේ හැඳි භාගයක් විතර එකතු කරනවා. මිරිස් කුඩු තේ හැඳි භාගයක්. ඔයාලට මේ ස්පයිසස් එකතු කරනකොට ඔයාලගේ රස අනුව එකතු කරගන්න පුළුවන්. ඒ වගේම garlic කුඩු තේ හැඳි භාගයක් විතර. මේ ස්පයිසස් ටික එකතු කරගෙන විනාඩි 10ක් 15ක් විතර කාලයක් මේක හොඳින් සීසන් වෙන්න තියන්න. ඒ වගේම මම මේ ලුණු කුඩු, මිරිස් කුඩු, ගම් මිරිස් කුඩු, garlic powder ටික මේ පිටි මිශ්‍රණයටත් එකතු කරනවා. ඔයාලට කැමති ප්‍රමාණයක් ස්පයිසස් එකතු කරන්න පුළුවන් ඔයාලගේ රස අනුව. පාන් පිටි ටික සහ කෝන් පිටි ටික හොඳින් කවලම් කරගන්න. දැන් මම සූදානම් වෙන්නේ සීසන් කරගත් දැල්ලෝ ටික මේ බිත්තර සහ පිටි මිශ්‍රණයේ තවර ගන්න. මෙතන මම අරගෙන තියනවා බිත්තර දෙකක්. හොඳට බීට් කරගෙන තියෙන්නේ. මුලින්ම බිත්තර වල තවර ගන්න. මේ විදිහට හොඳින් පිටි මිශ්‍රණය තවර ගන්න. පාන් පිටි සහ කෝන් පිටි වල තවරගත් දැල්ලෝ ගැඹුරු තෙල් වල රන්වන් පාට වෙනතුරු බැද ගන්න. ඔයාලට පේනවා දැන් මේ දැල්ලෝ ටික රන්වන් පාට වෙලා තියෙනවා. ගොඩක් වෙලා බැද ගන්න එපා. එහෙම වුණොත් කළු වේවි. දැන් මේ වෙලාවේ මම අයින් කර ගන්නවා තෙල් වලින්. මට මේ දැල්ලෝ ටික බැද ගන්න විනාඩි 5ක් 6ක් විතර කාලයක් තමයි ගියේ. මේ තියෙන මං හදාගත්ත කටල්ෆිෂ් රින් ටික ඔයාලට පේනවා ඇති රෙස්ටුරන්ට් එකකින් ගිහින් ගත්තා වගේ ගොඩක් ලස්සනට ක්‍රිස්පියට තියෙනවා. රන්වන් පාටට හොඳ ලස්සනට තියෙනවා. ඉතින් ඔයාටත් මේ වගේම ගෙදරදී හදාගන්න පුළුවන්.
එහෙනම් ඔයාලටත් ගෙදරදීම හදලා රස බලන්න පුළුවන්. ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් like button එක click කරන්න. ඒ වගේම ඔයාලගේ අදහස් comment section එකේ ලියන්න. ඒ වගේම ගොඩක් ආදරෙන් මතක් කරනවා මගේ YouTube channel එක subscribe කරන්න කියලා. ඉතින් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙනතුරු ඔබට සුබ දවසක්.